කඳුළු වලින් පිරිච්ච මගේ ලෝකේ සතුට පුරවන්න ඔයාට පුළුවන් වුණා නේද? මට ජීවත් වෙන්න අහස උසට බලාපොරොත්තු දෙන්න ඔයාට පුළුවන් වුණා නේද? ඉස්සර වගේ ආදරේ නොකිව්වට අදටත් මං ගැන හොයලා බලන්න ඔයාට පුළුවන් වුණා නේද? ඉතින් මැණික, අතර මගදී මාව අතෑරලා දාන්න හිතෙන්න නැති වෙයි නේද? මං හරි බයයි ඒ සිතුවිල්ලට. ඔයා පොරොන්දු රකින මනුස්සයෙක් කියලා මට විශ්වාසයි. ඔයාම මගේ ජීවිතේ එදා ඉඳලම හිටියනම් මට මේ තරම් විඳවීමක් නෑ. මං හැමදාම ප්‍රාර්ථනා කරන්නේ මතු හැම සංසාරෙකම ඔයා කාටත් කලින් මං ළඟට එන්න ඕන කියලා. ගොඩක් ආදරේ. මම ඔයාලගේ ආදරණීය FM වදන් ගර්ල් අමා. සිංගප්පූරු අහස යට ඉඳගෙන මගේ වෙලාව හරියටම දවල් 12යි.